व्याचनाधिकरण पेसम गुणुक ये पेसम गुणुक पेसम करवाण विश्रामिक पेसम करवाण अनुपस्दिन के पेसम पेसम करवाण लेस नमकीन ये पेसम गुणुक ओंट मे दिदा स्विश जनवरी मसे वेनकोट वेडिवेच विश्राम वेटु पक् लभ्युत वेडिवेच एक अन्य अडुम तरमें रुपयाल दह दहाकट आसन अडुम तरमें रुपयाल दह दहाकट आसन्न विश्रामिक वेटुप वेडवीम उना पसुगिय रजे अवसान भागे चक्रलेखने निकुत्करा तुन दिदास दासे कीला ए तुन दिदास दासे चक्रलेखने निकुत्वेन्ने वृत्तीय समिति क्षेत्रे वगेम विश्रामिक अंगे रजे सेवक अंगे देवंत अरगले तिबुना ओउंट लभेन विश्राम वेटुप अडुई कीला ये विश्राम वेटुप अडुवेन्नेम प्रधान कारणाव उने ओंट लभेन दीमनावन एकतुकल्ला नेवेयि मूलिक वेटुपट विश्राम वेटुप हदन एक निसा तुन दिदास दासे चक्रलेखनेन अदियर पहकट यटत् करला विश्राम वेटुप संशोधनयक् आव एक प्रधान पत्रयक् लेस ए विश्राम वेटुप लाभीन्ट लभुना एके हरियटम संधान वेनवा विश्राम यनकोट हंबुवेन मुदाल प्रमाणय कोहमद वेडिवेला मे जेदास विश्से जनवरी मासे वेडिवेच्च विश्राम वेटुप कीयद केला हरियटम संधान वेनवा एतकोट एक प्रधान पत्रयक् हटियटम विश्रामिकयागे अतट दुन्न इतिन विश्रामिकया बलागेन हिटिया देदास विश्से जनवरी मासे गिहिल्ला विश्राम वेटुप गन्न एतकोट देदास विश्से जनवरी मासे विश्राम वेटुप गन्न इन्नकोट आंडु पेरलियक् सिद्ध वुना नव आंडु आवा नव आंडु एविल्लत मुलिन चक्रलेखनयक् निकुत्करा 35/2019 कियला एकेन अर 3/2018 चक्रलेखनय यलि बलगन्वला विश्राम वेटु पिमियंट मेक देनवई कियला किव्वा हबैई ए चक्रलेखनय निकुत् करला सति देककट आसन्न वगे कालयकदी कैबिनेट मंडलय तीरणयक् गन्नवा 35/2019 रोम इलक्कं 1 कियला ए चक्रलेखनय मगिन अर वेडिवेच्च वेट विश्रामिक वेटु संपूर्णयेन अहोसिकल्ला दानवा कैबिनेट मंडले तीरणयक् मतय कियला अपि कियन्ने अपि गरु अधिकरणयट ऐविल्ला इन्ने ए क्रिया एहेम अहोसि करन्न गत्तु तीरणय अतिशय नीति विरोधी कियला कियन्ने एकट हेतुव तमयि नीतिमय अर्थयेन गत्तोत् लेजिटिमेट एक्सपेक्टेशन विश्रामिकयट नैतिक बलापोरोत्तुवक् दुन्ना लियविल्लक् दीला मेन्न ओयाट वेडि वेन विश्राम वेटुप जनवरी मासे इंदला अपि गेवनवयि कियला हबैयि मे आंडु ऐविल्ला वत्मन् कैबिनेट मंडलयेन ए तीन्दुव अहोसि करला एगोल्लो कियनवा अयवैयकिन् अपि देन्नम् कियला मेक किसिसेत्म पिलिगन्न पुलुवन् कारणावक् नेवेयि एक निसा अपि विश्वास करनवा मे पेस्सम करुवन् लेस लेस सिटिनो देवनी पेस्सम करु लेस सिटिन्ने हिटपु विश्राम वेटु अध्यक्ष जनरल वरया ओहुत मेके पेस्सम कारेक वेन ए विथराक नेवे रजे मुद्रण संस्थावे हिटपु डिपार्टमेंटे प्रधानिया ओहुत मेके विश्राम अपे पेस्सम करे बट पत्तला इन इतिन अपि कियनो मे अधिकरणे अपि गत्तोत विनिसुरन ओम मूल जीवित काले तुराटम उसावे कंबुरला कंबुरला विश्राम गियाट पस्से ए विश्राम विश्राम विनिशकार वरुणत मेघ बलपान गुरु वरुणत बलपान दम्य अपे पिटिपासी गुरु प्रमाण अक्केविल्ला एवगेम पोलिस निर्धारण मे हेमोटम बलपान प्रश्न अक्मेघ एक कियाने वेडिवु विश्राम वेटुप लबागनीमट अदालव नियोगयक् गन्न गरु अधिकरणयेन रिट नियोगयक् गन्न अपट नीतिमय वशयेन हकियावतीनो अपि विश्वास करनो अद दवसे गणु करन लद पेस्सम बार अरगेन ईट अदाल नियोगयक् मुलु लंकायेम 1,10,000 अधिक विश्रामिकयन् इन्नो ए समतम बलपान प्रश्नयक् जातिक तले
අපි විශ්වාස කරනවා මේ පෙත්සම ගරු අධිකරණය බාරගෙන අදාළ නියෝගය විශේෂයෙන්ම අවසානයේට නිකුත් කරන ලද 35 2019 ඇලීරක් රෝම ඉලක්කම් 1 කියන චක්‍රලේඛනය අහෝසි කරලා 3 2016 චක්‍රලේඛනය බලගන්නවා විය කියන විශ්වාසය අප සතුව තියෙන. අපි දීර්ඝ කාලයක් රාජ්‍ය සේවකයන්ගේ දීමනා මූලික වැටුපට එකතු කරන්න කියලා පහුගිය කාලවල අරගලයක් කරගෙන ආවා. ඒකේ ප්‍රතිඵලයක් විදිහට මේ දීමනා ඔක්කොම වැටුපට එකතු කළා. විශ්‍රාමිකයන්ට දැන් ඒ ලැබිය යුතු තිබෙනවා. ඒ අරගලයේ ප්‍රතිඵලයක් විදිහට පහුගිය පාලනය විසින් එය දෙන බවට චක්‍රලේඛ නිකුත් කරා. හැබැයි මේ මහින්ද රාජපක්ෂ මහත්තයා ගෝඨාභය රාජපක්ෂ මහත්තයා මූලික කරගත් වර්තමාන ආණ්ඩුව එය අත්හිටවලා තියෙනවා. අත්හිටවලා විතරක් නෙමෙයි ඒක දෙන්නේ කවද්ද කියලාවත් ප්‍රකාශයක් නැහැ. කියන්නේ ඉදිරි අයවැය වලින් කවදාද කොයි කාලෙද 2050ද කොහෙද කියලා දන්නේ නැහැ. මේ කරලා තියෙන්නේ මේ රටේ ජේෂ්ඨ පුරවැසියන්ට ප්‍රහාරයක් එල්ල කිරීමක්. විශේෂයෙන් ජේෂ්ඨ පුරවැසියෝ දීර්ඝ කාලයක් පුරා මේ රටේ රාජ්‍ය සේවයේ වැඩ කරලා ජනතාවට සේවයක් කරලා විශ්‍රාම කාලේ යම් කිසි ආකාරයක නිදහසේ ඉන්න බලාපොරොත්තුෙන් ඉන්න අය රටට සේවයක් කරපු අය ඒ අයට තමයි දැන් මේ ප්‍රහාරය එල්ල කරලා තියෙන්නේ. ඒ අයට හිමි විය යුතු ඒ අයගේ අයිතිවාසිකමක් කප්පාදු කරලා දාලා තියෙනවා වර්තමාන ආණ්ඩුව. ඒ නිසා අපි ඒ සම්බන්ධයෙන් විවිධ උද්ඝෝෂණ අරගල ආරම්භ කරලා තියෙන අතර අපි කල්පනා කරා අධිකරණයට මේ ප්‍රශ්නය ගේන්න. ඒ අනුව අද අපි අධිකරණයට ඉදිරිපත් කරා මේ දුක් ගැනවිල්ල වෙච්ච අසාධාරණය අයිතිවාසිකම් කප්පාදුව. අපි විශ්වාස කරනවා අධිකරණයෙන් අපිට හේතයට සාධාරණයක් ඉෂ්ට වෙයි කියලා. ආණ්ඩුවක් බලයට ගේන්නේ ජනතාව තියෙන අයිතිවාසිකම් නැති කරගන්න කප්පාදු කරගන්න විනාශ කරගන්න නෙමෙයි. ආණ්ඩුවක කාර්යය වෙන්නේ තියෙන අයිතිවාසිකම් වැඩි දියුණු කරන්නේ. තව තව අයිතිවාසිකම් ලබා ගැනීමට අදාළව කටයුතු කරන්නේ. මේ ආණ්ඩුව දැන් පුරුද්දක් බවට පත් කරගෙන තියෙනවා. ආපු දවසින් නම් කපනවා. මාර්තු මාසේ දෙවනිදා දන් දෙනවා කිව්වා. අතුකම් කරුවන්ගේ රුපියල් 1000. ඒක නේ ඒ අතර රාජ්‍ය සේවකයන්ගේ වැටු කපාදු කරගන්නවා බලහත්කාරයෙන් නිලධාරීන් මගින් පෞගේ දිනවල ඒවා කරා. ඒ ඇස්සේ බඩු මිල වැඩි කරලා දැවැන්ත ප්‍රශ්නයක් ඇති කරලා තියෙනවා. අත්‍යවශ්‍ය භාණ්ඩ වලට බදු ගාලා තියෙනවා. මෙවැනි කාරණා ගණනාවක් පදනම් කරගත්තම ආණ්ඩුව පෙන්නුම් කරලා තියෙනවා ජනතාවට යමක් දෙනවා වෙනුවට ජනතාව සතු දේවල් උදුර ගන්නවා. මැතිවරණයකට ළඟ තියාගෙන ආණ්ඩුවක් එහෙම කටයුතු කරනවා නම් ජනතාවට තීරණයක් ගන්න පුළුවන් මැතිවරණ ඉවර වුණාම කොහොම තත්ත්වයක් ඇති වෙයිද කියලා. පඩි නවත්තන්න ඉඩ තියෙනවා මේ රටේ ජනතාවට. ඒ එහෙම තත්ත්වයකට මේගොල්ලෝ අද ඇද වැටිලා තියෙනවා. අපි ජනතාවෙන් ඉල්ලනවා මේක පරාද කරලා ජයග්‍රහණාත්මක කරගන්න අපිත් එක්ක පෙළ ගැහෙන්න කියලා. ඒ වගේම දැන් ඊයේ අවන්ගාඩ් සභාපතිතුමා ප්‍රකාශයක් කරනවා ඔබතුමාලගේ කන්දපු සතිය බොරු කයිවාරු කාර්යයක් ගැන කියලා වැඩකුත් නැහැ. තියෙන බම්බුවක් තියෙනවා නම් පෙන්වන්න එපා. ඔක තියන් ඉන්නේ මොනවද? බොරු කාර්යයක් තියෙනවා තියෙනවා දානවා කියලා ඉතින් දාන්නකෝ. පෙන්වන්න පුළුවන් නේ තියෙන මොකක් හරි බම්බුවක්. අපි දන්නව නැහැ කියලා. ආණ්ඩුවේ කොන්ත්‍රාත්තුවක් ඉෂ්ට කරනවා අගෝසු 5 වෙනිදා වෙනකම්. බලන්න අගෝසු 5 වෙනිදා ඔක්කොම ඉවරයි සෙල්ලම්. අගෝසු 5 වෙනිදා වෙනකම් ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ මහින්ද රාජපක්ෂ මහත්තයාගේ ඒගොල්ලන්ගේ කල්ලියේ කොන්ත්‍රාත්තුවක් මේ ඉෂ්ට කරගෙන යන්නේ. තියෙන බම්බුවක් දාන්න කියලා අපි යාට අභියෝග කරනවා කී කී ඉන්නේ නැතු. ඕක හැමදාම කියනවා මිස දාන්නේ නැහැ නේ. ඉතින් ඕක දැම්මනම් ඉවරනේ. ඒ වගේම දැන් දේශපාලන පක්ෂයක් උබුදුමාලා. ඒතකොට අර ව්‍යාපාරික මේ ප්‍රජාතන්ත්‍රවාදී මේ කොහොමද මේක බලපාන්නේ? ඉතින් එක එක පිස්සෝ පාරවල් වල කෑ ගැහුවට අපි මොකද කරන්නේ? ආණ්ඩුව මොන හරි අපිට අභියෝගයක් කරනවා නම් අපිට පුළුවන් ඒකත් එක්ක ගණදෙනුව බේරගන්න. ගෝඨාභය රාජපක්ෂ මහත්තයා හරි මහින්ද රාජපක්ෂ මහත්තයා හරි ආණ්ඩුවේ ඇමතිවරේ හරි වෙන කවුරු හරි බලධාරි අදාළ කෙනෙක් මොකක් හරි කියනවා නම් අපිට පුළුවන් ඒක බාන්න. දැන් මෙතන අධිකරණ ඉස්සරහා කවුරු හරි පිස්සෙක් මොන හරි අධිකරණයට බැන බැන ගියයි කියලා මේ අධිකරණය මම හිතන්නේ ඒකට කලබල කියලා ඔයා කාට පිස්සුනේ කියලා නිකන් ඉන්න. අපිත් කරන්නේ ඒක තමයි. පිස්සෙක් කියන ඒවට මොන හරිද අපි කලබල වෙන්නේ. ඒ වගේම සංඝ වෙනවා මේ ඔව් අපේ නැති දෙයකට පත්තු කියන සිද්ධාත රටු වර්ධන ලබා දෙනවා. विपक्ष पालन काले असार्थक पक्षी प्रमुख सजित प्रेमदास प्रमुख अभी आंडू कर පොදු මුදල් වියදම් කරමින් පොදු රාජ්‍ය සේවය පාවිච්චි කරමින් අපි ජනතාවත් එක්ක එකතු වෙලා ස්වේච්ඡාවෙන් මහජනයාගේ පොදු මුදලින් ආධාරයෙන් දවන්ත කාර්යභාරයක් කරා. ඉතින් ඔයසා විශාල පක්ෂයක් මොකද්ද කරේ? එක්සත් ජාතික පක්ෂය
කරපු දෙයක් නැහැ. සුනාමි ආපු වෙලාව මොනවද කරේ? දැන් මොනවද කරේ? මොකුත් නැහැ. ඒගොල්ලන්ට ආණ්ඩු කරන්නත් බැහැ, විපක්ෂ කරන්නත් බැහැ. නිකන් ඉන්සාව ගණන් ගන්න ඕන දෙයක් නෙවෙයි. විදුවක් කරගෙන ඉතින් විතරයි තියෙන්නේ. මම කැඳවුම් කරු විශ්‍රාමිකයන්ගේ හිමිකම් සුරැකීමේ ජාතික සංවිධානය. විශ්‍රාමිකයන්ගේ හිමිකම් සුරැකීමේ ජාතික සංවිධානයේ ලෙස අපි පසුගිය කාලේ පුරාම මේ 2016 සිට 2020 දක්වා විශ්‍රාම ගියපු අපේ ජේෂ්ඨ පුරවැසියන්ගේ හිමිකම නීත්‍යානුකූල හිමිකම ලබා දෙන ලෙස විවිධ අරගල කළා. අපි මාර්තු 11 වෙනිදා දැවැන්ත පාගමනකින් අරලිය ගහ මන්දිරයට ගිහිල්ලා මුදල් අමාත්‍යවරයා මෙන්ම අගමැතිවරයා වන අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහත්මයාටත් සංදේශයක් බාර දුන්නා. නමුත් මේ වනතුරුත් මේක ලබා දෙන්න ඔවුන්ගේ පැත්තෙන් ආණ්ඩුව පැත්තෙන් කටයුතු කළා නැහැ. 2016 සිට 2020 දක්වා විශ්‍රාම ගියපු පහළම රාජ්‍ය සේවකයෙකුගේ සිට ඉහළම රාජ්‍ය සේවකයා දක්වා රුපියල් 10000කුත් පහළම කෙනාට ඒ වගේම ඉහළම අමාත්‍යංශ ලේකම්වරයෙකු රුපියල් 60000ක් දක්වා වෙන පරිමාණයකින් මාසිකව ඔවුන් අපේ මේ ජේෂ්ඨ පුරුෂයන්ගේ වැටුප කොල්ල කනවා. ඒක කොල්ල කෑමක්. ඒ නිසා මේ කොල්ල කෑම නතර කරන්න කියලා තමයි අද අපි අභියාචන අධිකරණයට රීට් පෙත් සමග ගොනු කළේ. අපි විශ්වාස කරනවා මේ සඳහා අපිට සාධාරණ ඉටු වේවි කියලා. මේ ආණ්ඩුව ජේෂ්ඨ පුරවැසියන්ගේ විශ්‍රාම රුපියල් පමණක් නෙවෙයි කොල්ල කෑවේ. අපේ රටේ පරිපාලන සේවයේ නිලධාරී රුපියල් 15000ක දීමනාවක් දෙන්න නියමිත තිබුණා. ඒ දීමනාව නතර කළා. ඒ වගේම රණුග්ගේ කමිටු වාර්තාවන් රාජ්‍ය සේවකයන් රුපියල් 3000 සිට 24000 දක්වා ප්‍රමාණිකින් වැටුප් වැඩි වෙන නියමිත තිබුණා. ඒ වැටුප් වැඩිවීම නතර කරා. පසුගිය කොරෝනා වසංගතයට මුවා වෙලා COVID-19 අරමුදලට රාජ්‍ය සේවකයන්ගේ බලහත්කාරයෙන් ගුරුවරු, තැටල් සේවකයෝ, සමුර්ථ සේවකයෝ ඇතුළු සියලු දෙනාගේ වැටුප බලහත්කාරයෙන් කොල්ල කෑවා. ඒ නිසා මේ කොල්ලකාරී ආණ්ඩුවට එළඹෙන මැතිවරණ නීති තුද පාඩමක් උගන්වන්න කියලා අපි මේ රටේ වැඩ කරන ජනතාවගෙනුත් ඒ වගේම මේ 120000කට ආසන්න අපේ 2016 2020 විශ්‍රාමික ජේෂ්ඨ පුරවැසියන් සියලු දෙනාගෙනුත් මේ මොහොතේ ඉල්ලන්න කැමති. ඒ වගේම අපි අවධාරණය කරන ආණ්ඩුවට අපි මෙතනින් අපි අරගලේ නතර කරන්නේ නැහැ. අපි තවදුරටත් ඉදිරියට මේ සටන අධිකරණෙදිත් මහපාරෙදිත් විසඳ ගන්න කටයුතු කරනයි කියන කාරණාවත් අපි අවධාරණය කරමු. මේ අවුරුදු 34ක් සේවය කරලා විශ්‍රාමිකේ මේ විශ්‍රාම වෙනකොට මට 2021 එකේ දිනට වැඩි වෙන්න තිබුණු මේ විශ්‍රාමයට ලැබෙන්නේ නැහැ. අපි මුලින් ඉඳලම ඒක නොලබන නිසා චක්‍රලේක නවෝසි කරගන්න පිළපාලි ගිහිල්ලා අගමැතිතුමා ජනාධිපතිට සංදේශ බාර දුන්නා. ඒවට නිසිපිරිතුරක් ලැබුණේ නැහැ. ඒ අනුව අපි ඉදිරියට පිළිමක් කරලා මේ ඉදිරි මැතිවරණයකුත් එනවා. අපිට මේ මැතිවරණයේදී රජයට රතු එළියක් පෙන්නලා අපිත් එක්ක සියලුම ලංකාවේ විශ්‍රාමික එකතු වෙලා අපේ පාර්ලිමේන්තුවේ හඬ නගන්න පුළුවන් තමුන්නාසලාගේ ආණ්ඩු රජයට විරුද්ධ මේ අපේ විශ්‍රාමයේ දෙන්න නැත්තම් සංදේශ ප්‍රකාශ කරන්න ඉස්සලා අපි මම ඉල්ලා සිටිනවා.